ඩල්රින්ව ෆාදගේ පර්සනල් සෙක්‍රටරි කරගන්නවා. මෙතන තමා ෆාද ෂුගර් ඩැඩි ලයින් එකට යන. මැතිව් පිරිස් කියලා කියන්නේ ඇංග්ලිකන් ක්‍රිස්තියානි ෆාද කෙනෙක්. එයා කියන්නේ 1950 ගණන්වල වගේ තමයි එංගලන්තයේදී ෆාද කෙනෙක් වෙලා තියෙන්නේ. ඊපස්සේ කොළඹ සෙන්ට් පෝල්ස් දේවස්ථානයේ පූජකවරයා විදිහට වැඩ කළා තියෙනවා. අමතර එයා ටිකක් ප්‍රසිද්ධ මිනිස්සෙක් ඒ කාලේ. භූත විද්‍යාව ගැන එහෙම ගොඩක් හදාරලා තියෙනවා. ඊට පස්සේ ඔය නවකතා ගැන එහෙම ගොඩක් ලියලා තියෙනවා. ඔය මිනිසුන් වාර හොඳ කරන ඔය ෆාදර්ස්ලෙන් නේද? අර නික අත තියලා ඒ වගේ මෙයාත් ඒ කාලේ එහෙම මිනිසුන්ගේ ලෙඩ එහෙම හොඳ කරලා තිනවලු ඊට අමතරව ඔය විවාහ ගැටළු වලට උත්තර හොයලා දීලා තිනවලු ඊට පස්සේ ෆවුල් ප්‍රශ්න වලට ඉඩම් ආරවුල් වලට එහෙම ඒ වගේ වලට අර මිනිස්සු එහෙම ගොඩක් කිනවලු මෙයාව හම්බ වෙනවා නිතරම වගේ ඊට අමතරව දැන් මේ ෆාදර්ගේ ෆැමිලි එක ගැන කතා කරු දැන් ෆාදර් මැරි කරලා තමයි ඉඳලා තින්නේ එයාගේ වයිෆ් ගේ නම යූනිස් මහත්මිය ඊට අමතරව මේ ෆාදර්ට පුතෙකුයි දුවලා දෙන්නෙකුයි ඉඳලා තියෙනවා අවුරුදු 59ක් වෙනකොට වයිෆ් මැරිලා තිනවා වයිෆ් මැරෙන්නේ කොහොමද කියලා මම කියන්න දැනට බෑග්‍රවුන්ඩ් ස්ටෝරිය මේ විදිහට ඔළුවේ තියාගන්න ඕක. ඊට පස්සේ දැන් මේ කාලේ ඒ කියන්නේ 1976 විතර මේ ෆාදර්ව හම්බ වෙන්න කපල් එකක් එනවා යන් කපල් එකක්. කපල් එක ඇවිල්ලා රසල් ඉංග්‍රමුයි එයාගේ වයිෆ් ඩල්රිනුයි. හරි මේගොල්ලන්ට පොඩි ළමයි 3 දෙනෙකුත් ඉඳලා තියෙනවා. මේගොල්ලෝ එන්නේ ඇත්තටම මේගොල්ලන්ගේ මේ ජොබ් එක හැම නැති වෙලා ඒ කියන්නේ ගොඩක් ප්‍රශ්න මැද්දේ තමයි එන්නේ. ඒ කියන්නේ මේගොල්ලෝ නිතරම වගේ ඒක නිසා ෆාදර්ව හම්බ වෙන්න එනවා. පස්සේ ෆාදර් රසල් ඉන්ග්‍රම්ට ලේක් හවුස් එකේ ජොබ් එකක් හොයලා දෙනවා. දැන් සල්ලි ගොඩක් ඕන නිසා මෙයාගේ රසල්ගේ වයිෆ්ව, ඒ කියන්නේ ඩල්රින්ව ෆාදර්ගේ පර්සනල් සෙක්‍රටරි කරගන්නවා. ඊට පස්සේ දැන් ඔහොම කාලයක් යනකොට 1978 ජූනි 6 වෙනිදා රසල් එකපාරට ලෙඩ වෙන්න ගන්නවා. ඊට පස්සේ මෙයාව ජාතික රෝහලට ඇතුළත් කරනවා. ඊට පස්සේ දවස් 20කට විතර පස්සේ ආයි හොඳ වෙලා ඊට පස්සේ ආයි ජූලි 18 වෙනිදා මෙයා ආයි සිහි නැතිව හොස්පිටලයිස් කරනවා. එහෙම හොස්පිටලයිස් කරාට පස්සේ ෆාදර් කියන්නේ මම ෆාදර් මැතිව් පීරිස් කියන අන්තිමට මෙයා ඩොක්ටර් කෙනෙකුත් නෙමෙයි. නමුත් මෙයා කියනවා මේ රසල්ගේ තියෙන අවුල තමයි මෙයාට අර අග්න්‍යාශයේ ගෙඩියක් තියෙනවා කියලා කියනවා. එහෙම නැත්නම් අපි වෛද්‍ය විද්‍යාවේ කියන ඉන්සියුලිනෝමා එකක් කියලා. එතන කියන්නේ ඉන්සියුලින් නිපදවන ගෙඩියක් මෙයාගේ අග්න්‍යාශයේ තියෙනවා කියලා. මේ ෆාදර් තමයි අනිත් අයට මේක ප්‍රසිද්ධ කරා. ඊට අමතරව හොස්පිටල් එකේ 18 වෙනි වාට්ටුවේ ඉන්නකොට බටේ හිටපු මේ නර්ස්ලා එහෙම දැකලා දිනවා මේ ෆාදර්යි ඩල්ට්‍රිනෝ එකතු වෙලා අර රසල්ට මොන හරි දියර ආහාරයම ගෙනල්ලා දෙනවා වගේ. එහෙම වෙලා අන්තිමට කොහොම හරි වැඩි කාලයක් යන කලින් රසල් මරණයට පත් වෙනවා. නමුත් දැන් අර මුලදී කිව්වනේ ෆාදර් කිව්වා කියලා මෙහෙම ඉන්සියුලිනෝමා එකක් තියෙනවා කියලා. නමුත් පශ්චාත් මරණ පරීක්ෂණයේදී එහෙම මොකුත් අහුවෙලා නැහැ. පස්සේ ඒකත් එක්ක ওই කතාව කියන්නේ ඔය රසල්ගේ මරණය එහෙමම යට යනවා. ඊට ටික කාලයකට පස්සේ ෆාදර්ගේ බිරිඳ යූනිස් මහත්මියවත් රෝහලට ඇතුළත් කරනවා. ඒක වෙන්නේ 1979 ජනවාරි 31. ඒ ඩොක්ටර්ට ඒ ෆාදර් කියන්නේ එංගලන්තේ ඉන්නකොට ඒ සංචාරයේදී මොකක් හරි වෙන්නේ නැති කියලා. ඒක නිසා තමයි මේ වයිෆ් ලෙඩ වෙන්නේ නැති කියලා තමයි කියන්නේ. ඊට අමතරව ඒ හිස්ට්‍රි එක දෙන්නේත්, ඒ කියන්නේ රෝගය සම්බන්ධ විස්තර වෛද්‍යවරයාට දෙන්නේත් මේ ෆාදර්ම තමයි. වයිෆ් නෙමෙයි. එතකොට එයා කියනවා මෙම ශරීරයේ වේදනාවල් තිබ්බා කියනවා. ඊට පස්සේ මෙයාට පිපාසය වගේ ආව කියනවා. කෑම රුචිය නැති වුණා කියලා කියනවා. ඊට පස්සේ කතාවක් පොඩ්ඩක් අවුල් වගේ කියලා කියනවා. ඊට අමතරව වයිෆ් හිටියේ මානසික අවපීඩනය කියලා විශේෂයෙන්ම ෆාදර් කියනවා වයිෆ්ට ග්ලූකෝස් ඇලර්ජික් වෙනවා කියලා. ඒක ස්පෙසිෆිකලි ෆාදර් ඒ ඩොක්ටර්ට කියනවා. නමුත් දැන් මේ ඩොක්ටර්ට ෆාදර් කිව්ව හිස්ටරි එකයි පේෂන්ගේ ඇත්ත තත්ත්වය බලද්දී පොඩ්ඩක් පරස්පරයි වගේ කියලා හිතනවා. නමුත් ඩොක්ටර් එක ලොකුවටම අතින් කම්පේන් කරන්න යන්නේ නැහැ. නමුත් එයාගේ ඔළුවේ මේක වද දෙනවා. මේ කියන හිස්ටරි එක ඇත්තද කියන දේ. ඊට පස්සේ මේ ඩොක්ටර් එයාගේ තවත් යාළු ඩොක්ටර් කෙනෙක් එක්ක මේ හිස්ටරි එක කතා කරනවා. එතකොට දැන් ඒ ඩොක්ටර් කියනවා එයාටත් මේ වගේම කේස් එකක් මීට ටික කාලයකට කලින් වුණා කියලා. ඒ කේස් එක වෙලා තියෙන ෆාදර් කෙනෙක් තමයි මෙහෙම පේෂන්ව එක්කන් ආවේ කියලා.
ඊට පස්සේ තවදුරටත් හොයලා බලනකොට දැනගන්න ලැබෙනවා මේ ෆාදර් මැතිව් පීරිස්ම තමයි මේ පේෂන්ට්වත් එක්කන් හැල්ලලා තින්නේ කියලා. ඒ පේෂන්ට් වෙන කවුරුත් නෙමෙයි, අපි කලින් කතා කරපු රසල් කියලා. තව මට දෙයක් කියන්නම දුපු. ෆාදර් පීරිස් කියලා කියන්නේ එයා දියවැඩියා රෝගියෙක්. එයා මේක නිසා ඇගේ සීනි අඩු වුණාම මොකද වෙන්නේ, ඇගේ සීනි වැඩි වුණාම මොකද වෙන්නේ, මේවට දෙන බෙහෙත් ගැන පොඩි අවබෝධයක් තිබෙක් කෙනෙක්. ඒක නිසා මෙයා දන්නවා මේකට දෙන්න ඕන බෙහෙත් එම් මොනවාද. ඊට අමතරව මං කියන්නේ ෆාදර් ගොඩක් පොත් කියවනවා කියලා. ඒ පොත් කියවල මෙයාට ඔය සීනි සම්බන්ධව පොඩි දැනුමක් තිබ්බා. 1978 9 වෙනි මාසේ 22 සහ 1978 12 වෙනි මාසේ 11 වෙනිදා මේ ෆාදර් දියවැඩියාවට පාවිච්චි කරන අර යූ ග්ලූකෝන් කියන පෙති 80ක් විතර අරගෙන තියනවා කියලා මේගොල්ලන්ට දැනගන්න හම්බ වෙනවා. මේකෙන් කරන්නේ ඇඟේ සීනි මට්ටම පාලනය කිරීම. ඊට අමතරව මේව අරගෙන මේ ෆාදර් රසල්ටයි යූනිස්ටයි දීලා තියෙනවා. ඒකට සාක්ෂි දෙන්න ඩල්රින් ඉන්ග්‍රම්ගේ සහෝදරියක් වන බ්‍රිජට් ජැක්සන් සහ පීරිස් පියතුමාගේ සහ යූනිස් පීරිස්ගේ දියණිය වන මල් රාණි පීරිස්. ඊට පස්සේ මේ සාක්ෂි ඔක්කොමත් එක්ක බලලා අන්තිමට නිගමනය කරනවා මැතිව් පීරිස් ෆාදර් සහ ඩල්රින් එකතු වෙලා මේ ඝාතන දෙක සිද්ධ කළා කියලා. කොහොම හරි අන්තිමට අභියාචනාව කළා ඩල්රින් නිදහස් වෙනවා. ෆාදර් මැතිව් පීරිස්ට ජීවිතාන්තය දක්වා සිරගත වෙන්න සිද්ධ වෙනවා. එයා එතකොට 1985 ඉඳන් 1997 විතර කාලය තුළ සිර ගෙතර හින්නවා. නමුත් එයාගේ හැසිරීම හොඳ නිසා එයාව පස්සේ නිදහස් කරනවා. අවුරුදු 85ක් විතර ජීවත් වෙලා මේ ෆාදර් මැරෙනවා.